සුබ දවසක් යාළුවනේ. ඔයගොල්ලෝ මේ එකතු වෙලා ඉන්නේ සුදර්ශන් බ්‍රෝ YouTube channel එකත් එක. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්න හදන්නේ සුපිරි ප්‍රොෆෙෂනල් මට්ටමේ තියෙන ඉන්ට්‍රෝ එකක් කොහොමද හදාගන්නේ කියලා. ඉතින් මේකට කිසිම software එකක් භාවිත කරන්නේ නැතුව තමයි හදන්නේ. ඉතින් Adobe Premiere Pro, Adobe After Effects වගේ softwares කිසිම දෙයක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ වගේම ඔයාගේ mobile phone එකේ KineMaster වගේ කිසිම application එකක් මේකට අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් අපි මේ ඉන්ට්‍රෝ එක හදන වැඩේට website එකක් තමයි භාවිත කරන්නේ. ඉතින් මේක සුපිරිම ඉන්ට්‍රෝ හදන වෙබ්සයිට් එකක්. ඉන්ට්‍රෝ එක හැදුවට පස්සේ අපිට අවුට්පුට් එක ගන්නකොට කිසිම watermark එකක් හිටින්නේ නැහැ. වගේම ලොකුම quality එකකින් මේක ගන්නත් පුළුවන්. ඉතින් වීඩියෝ එක ගන්න කලින් මතක් කරන්න කැමති තාමත් අපේ YouTube channel subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් පාළ තියෙන රතු පාට subscribe බටන් එක press කරන්න. වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. හරි යාළුවනේ, ඉන්ට්‍රෝ එකක් කිසිම software එකක් නැතුව හදන්න නම් යන්න තියෙන වෙබ්සයිට් එකක් තියෙනවා. ඉතින් මේක සුපිරිම වෙබ්සයිට් එකක්. ඉන්ට්‍රෝ හදන වෙන වෙබ්සයිට් වගේ නෙවෙයි. Google Chrome browser එක open කරලා pansoid.com කියලා search කරන්න. නැත්නම් මේ වීඩියෝ එක පාලා දින description box එකෙන් මේ link එක ගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එකේ තියෙන description එකේ link එක click කරලා පස්සේ ඔයා මේ විදිහට වෙබ්සයිට් එකට එනවා. නැත්නම් pansoid.com කියලා search කරලා මේ වෙබ්සයිට් එකට එන්න පුළුවන්. ඉතින් මෙතන ගොඩක් ටෙම්ප්ලේට්ස් තියෙනවා. ඔයාලට කැමති එකක් තෝරගන්න පුළුවන්. ඉතින් කිසිම watermark එකක් හිටින්නේ නැහැ. මම මේ විදිහට මෙතන එකක් තෝරගන්නම්. ඉතින් මම මෙන්න මේ සුදු පාට ඉන්ට්‍රෝ එක තෝරගන්න. ඒක ඕපන් කරාට පස්සේ මෙතන ඔයාලට බලාගන්න පුළුවන් open in clip මේක කියලා එකක්. මෙන්න මේ හරිය ඔයාලට පේනවා ඇති. open in clip මේක කියලා එකක්. මෙන්න මේ නිල් පාට බටන් එක උඩ ඔයා මේ විදිහට එකපාරක් ක්ලික් කරන්න. ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන ඉන්ට්‍රෝ එකට පාලින් open in clip මේක කියලා බටන් එකක් තියෙනවා. ඒක ක්ලික් කරන්න. ඒ ක්ලික් කරාට පස්සේ ඔයා මේ විදිහට තැනකට එනවා. ඔයා පොඩ්ඩක් load එකක් මේක බලන් ඉන්න ඕනි. හරි, මේක load වෙලා ඉවරයි. ඉතින් මේ විදිහට එක එක ad play වෙනවා. ඒවා ගණන් ගන්න එපා. ඉතින් ඊට පස්සේ ඔයාලට මේ විදිහට intro එක බලා ගන්න පුළුවන්. එතන තියෙනවා මෙන්න මේ විදිහට ඔයාලට පේනවා ඇති. මෙන්න මෙතන ඇහැක් වගේ icon එකක් තියෙනවා. මෙන්න මෙතන play button එකට දකුණු පැත්තෙන් තියෙනවා ඇහැක් වගේ button එකක්. ඔයා ඒක උඩ මේ විදිහට එකපාරක් click කරන්න. ඊට පස්සේ ඔයාගේ intro එකේ preview එක ඔයාලා මෙතනින් play button එකේ play කරගන්න පුළුවන්. ඔයා අනිවාර්යෙන් අර ඇහැක් වගේ තියෙන icon එක උඩ එකපාරක් click කරන්න ඕන. ඔයාලට පේනවා මගේ intro එක මෙන්න මේ විදිහට මෙතනට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලට දැන් මෙන්න මේක edit කරගන්න තමයි තියෙන්නේ. ඔයාලට මෙන්න මෙතන play button එක click කරලා මේක ඔයාලට play කරගන්න පුළුවන්. හරි යාළුවෝ, ඊට පස්සේ ඔයාලට පේනවා ඇති වම් පැත්තේ තියෙන option වගේක්. ඉතින් මේ option ගොඩක් තියෙනවා. මෙතනින් ඔයා යන්න ඕන මෙන්න මෙතන මම පෙන්නන දෙන cube එකක් වගේ icon එකක් තියෙනවා. ඔයා මේක උඩ click කරන්න. ඊට පස්සේ ඔයා මේ විදිහට තැනකට ආපහු එනවා. මෙතන ඔයාලට ඔයාගේ text එක වගේ දේවල් වෙනස් කරගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට මගේ text එක මාරු කරගන්න. මම මේ විදිහට ගානට play කරගන්නම් මේක text එක ඕන තැනට. ඊට පස්සේ ඔයා කරන්න ඕන මෙන්න මෙතන option බලාගෙන බලන්න. මෙන්න මෙතන තියෙනවා ඔයාලට පේනවා ඇති text කියලා. මගේ තියෙන text එකට thanks කියලා එකක්. thanks කියලා text එකක් තමයි මගේ intro එකේ තියෙන්නේ. ඉතින් අපි ඒක මාරු කරගන්න ඕනේ දැන්. ඉතින් ඔයාලට වෙනවා මෙන්න මෙතන text කියලා එකක් තියෙනවා. මේක උඩ click කරාට පස්සේ බලවෙන්න තියෙනවා thanks කියලා. මම ඒක මේ විදිහට අයින් කරගන්නම්. හරි, ඉතින් මම මේක අයින් කරලා මගේ නම ගහනවා. හරි යාළුවනේ, දැන් මම මේක නම type කරලා enter කරනවා. ඉතින් enter කරාට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මගේ intro එක මෙන්න මේ විදිහට මගේ නම change වෙලා තියෙනවා සුදර්ශන කියලා. හරි, ඒකට යටින් බලන්න බලලා font කියලා එකක්. ඔයා මේ font කියනකොට මේ විදිහට click කරාට පස්සේ මෙතන ගොඩක් fonts ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙතනින් ඔයාලට කැමති එකක් තෝරගන්න පුළුවන්. ඉතින් මම ඉතින් මේ font එකක් දැන් තෝරන්න. හරි, මේක තෝරුවට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙතන size කියලා එකක් තියෙනවා. මෙතන height එක 11යි කියලා තියෙන්නේ. මම මෙතන මගේ text එකේ size එක පොඩ්ඩක් අඩු කරනවා 9ට විතර. හරි, ඊට පහලින් ඔයාලට thickness එක මාරු කරන්න පුළුවන් ඔයාගේ text එකේ. ඉතින් මෙතන ගොඩක් option තියෙනවා. ඔයාලට මේ කැමති එකක් try කරලා බලන්න පුළුවන්. ඉතින් ප්‍රධාන වශයෙන් ඔන්න ඔය ටික විතරයි අපිට edit කරගන්න තියෙන්නේ. ඉතින් මෙතන ගොඩක් option තියෙනවා. මේකේ තියෙන ඔයාලට අනිත් option ඔක්කොම try කරලා බලන්න පුළුවන්. ප්‍රධාන වශයෙන් හදන්න තියෙන ඔන්න ඔය ටික විතරයි. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන ඔයාව edit කරලා ඉවර වුණාට පස්සේ මෙතන බලන්න පුළුවන් download icon එකක්. ඔයා මේ download icon එක උඩ මේ විදිහට එකපාරක් click කරන්න. ඒ click කරාට පස්සේ මෙතන දෙනවා start video render කියලා එකක්. ඔයා දැන් මෙන්න මේ click කරලා ඔයාගේ වීඩියෝ එක export කරගන්න ඕනි. ඉතින් මේක export වෙන්න විනාඩියක් දෙකක් වගේ ගත වෙනවා. ඔයා එතකම් බලන් ඉන්න වෙනවා. හරි, මේ විදිහට මගේ වීඩියෝ එක export වෙලා ඉවරයි. ඉතින් ඔයාට edit කරගන්න ඕනි නම් මෙතන return to editing කියන එක click කරන්න. ඔයාට දැන් මේ වීඩියෝ එක download කරන්න ඕනි නම් download your video කියන එක උඩ මේ විදිහට එකපාරක් click කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට message එකක් එනවා. ඊට පස්සේ ටික වෙලාවක මෙන්න මේ විදිහට download වෙන්න පටන් ගන්නවා. ඉතින් මේක මගේ download වෙලා ඉවරයි.
ඉතින් අපි බලමු මේක ඕපන් කරලා. ඉතින් මම මෙතනට PC එක ඩවුන්ලෝඩ් වෙච්ච තැනට යනවා. ඉතින් ඔයාගේ Android phone එක නම් gallery එකේ save වෙලා තියෙන්නේ මේක. ඉතින් ඔයාලට පේනවා ඉතින් මගේ වීඩියෝ එක මෙන්න මේ විදිහට save වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මගේ intro එක හැදිලා තියෙන්නේ. ඉතින් මම මේ උඩ තියෙන tab close කරලා දාන්නම්. ඊට පස්සේ ඔයාට ආපහු මෙන්න මෙතන leave කෙනෙක් click කරලා මෙතන ඔයාට කැමති intro එකක් ආපහු select කරලා edit කරගන්න පුළුවන්. ඉතින් මේ website එකේ high quality එකෙන් export වෙනවා වගේම කිසිම watermark එකක් හිටින්නේ නැහැ. ඉතින් මොකද හිතන්නේ යාළුවනේ වීඩියෝ එක ගැන වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එකට like එකක් දාන්න. ඉතින් මේ වීඩියෝ එක ඔයාලගේ නොදන්න අයටත් බලන්න share කරන්න. ඔයා තාම අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන් subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. එහෙනම් ඉතින් අපි තවත් අලුත් වීඩියෝ එකක ඉක්මනටම හම්බ වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්.